අපේ චැනල් එකට ඔන්න අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ ව්ලොග් එක අපේ පවුලට අලුතින් එකතු වෙන්න ඉන්න පුංචි පැටියා දුවෙක්ද පුතෙක්ද කියලා දැනගන්න අපි කරපු ජෙන්ඩර් රිවීල් ව්ලොග් එක. ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා ඔයාලා හැමෝටම ව්ලොග් එක ඉවර වෙනකම් බලන්න කියලා. බලමු අපේ අය ගෙස් කරේ කොහොමද කියලා. මං බබාගේ තාත්තා. මම හිතන්නේ දුවක් කියලා. හැබැයි මම දුවෙක් වුණත් පුතෙක් වුණත් ඔයාට ගොඩක් ආදරේ. මං බබාගේ අම්මා. ඔයා දුවෙක් වුණත් පුතෙක් වුණත් ඔයාට එක වගේ ආදරේ. හැබැයි මට හිතෙනවා ඉන්නේ දුවෙක් කියලා. මං බබාගේ ආච්චි අම්මා. මං කියන්නේ පුතෙක් කියලා. මං බබාගේ අත්තම්මා. මම කියන්නේ දුවක් කියලා. මං බබාගේ ලොකු අත්තා. මං කියන්නේ දුවක් කියලා. බබාගේ ලොකු මාමා. මම කියන්නේ පුතෙක් කියලා. මං බබාගේ පොඩි මාමා. මම කියන්නේ පුතෙක් කියලා. මං බබාගේ බාප්පා. මං තමා දන්නේ කවුද කියලා. මං බබාගේ පොඩි බාප්පා. මං හිතන්නේ ගර්ල් කෙනෙක් කියලා. මං බබාගේ මාමා. මං කියන්නේ පුතෙක් කියලා. අම්මී තාත්තී දෙන්නම ගෙස් කරාට දූ පැටියෙක් හම්බෙන්න ඉන්නේ කියලා. හැබැයි ඇත්තටම අපිට හම්බෙන්න ඉන්නේ පුංචි පුතු පැටියෙක්. ඉතින් පුතේ ඔයාට ගොඩක් පින් අපි අම්මී තාත්තී විදියට තෝරගත්තට. තවත් ලස්සන ව්ලොග් එකකින් එහෙනම් අපි ආයි හම්බෙමු.